අදත් මේ ලෑස්ති වෙන්නේ ඔයාට ස්කෝලර්ෂිප්ස් ගැන දැනුමක් ලබා දෙන්න. ඒවට ඇප්ලයි කරන්නේ කොහොමද? ඒ ගැන තව ඔයා දැනගන්න ඕන විස්තර මොනවද? මේ හැම දෙයක්ම ගැන කියලා දෙන්නයි අද මේ ලෑස්ති වෙන්නේ. ස්කෝලර්ෂිප්ස් ගැන කතා කරපු වීඩියෝ එකේදී ගොඩක් අය පිටරටවල් වලට ගිහිල්ලා තමන්ගේ වැඩිදුර අධ්‍යාපනය හදාරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා කියන එකත් මම දැනගත්තා. ඒ වගේම ගොඩක් අය ආසාවෙන් ඉන්නවා, ගොඩක් අය උනන්දුවෙන් ඉන්නවා මේ ගැන විස්තර දැනගන්න කියන එකත් මම දැනගත්තා. ඒ වගේම ගොඩක් අයට උවමනාව තියෙනවා කියන එක තමයි ලොකුම දේ. ඒක ගොඩක් වැදගත් ඔයාගේ ඉදිරි අධ්‍යාපන කටයුතු වලදී. මේ කමෙන්ට්ස් අතරේ එක්තරා කමෙන්ට් එකකුත් මම දැක්කා. මේක ගැනත් මට කියන්න ඕනේ ඔයාට. එයා කියලා තිබ්බා ස්කෝලර්ෂිප්ස් ගැන ඔහොම කතා කරාට ස්කෝලර්ෂිප්ස් එහෙම ලේසියෙන් ගන්න බෑ. ගොඩක් අයට ස්කෝලර්ෂිප්ස් කියන්නේ හීනයක්. ඒ නිසා ස්කෝලර්ෂිප් ගැන කතා කරලා වැඩක් නැහැ. බොරු කතා කරන්නේ මේ දේවල් කිසිම වැඩකට ඇති දේවල් නෙමෙයි කියලා. ඉතින් ඒ කමෙන්ට් එකටත් උත්තරේ දීලාම මම පටන් ගන්නවා. කමෙන්ට් එකට උත්තරේ තමයි ස්කෝලර්ෂිප්ස් ඔයා කිව්වා වගේම හැමෝටම ගන්න බෑ. අමාරුයි ගන්න. ඒකින්ද තමයි ස්කෝලර්ෂිප්ස් ගැන ඔයා දැනගන්න ඕනේ. ඇප්ලයි කරන්න කලින් දැනගන්න ඕනේ. ඒ වගේම ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරනකොට ඔයාට සුදුසුකම් තියෙන්න ඕනේ. සුදුසුකම් නැත්නම් ඔයාට ගන්න බෑ. ඒ වගේම ඔයාට කැපවීම උනන්දුව තියෙන්න ඕනේ ස්කෝලර්ෂිප් එකක් ගන්න. ඒ හැම දෙයක්ම නැතුව ඔයාට ලේසියෙන් ස්කෝලර්ෂිප් එකක් ගන්න බෑ. කඩේකට ගිහිල්ලා බඩුවක් ගන්නවා වගේ ඊටාම ලේසියෙන් ස්කෝලර්ෂිප් එකක් නම් ගන්න බෑ ඔයාට. ඒ නිසා ස්කෝලර්ෂිප්ස් ගන්නවා නම් ඔයා මහන්සි වෙලා ඒකට වැඩ කරන්න ඕනේ. කලින් වීඩියෝ එකේදී ස්කෝලර්ෂිප්ස් ගැන කතා කරද්දී ඊටාම ජනප්‍රිය ස්කෝලර්ෂිප්ස් කිහිපයක් ගැන කතා කරා. ඒ ටික විතරක් නෙමෙයි තව ගොඩාක් තියෙනවා ස්කෝලර්ෂිප්ස්. ගොඩක් ස්කෝලර්ෂිප්ස් ගැන ඔයා දැනගන්න ඕනේ, දැනුවත් වෙන්න ඕනේ. ගොඩාක් රටවල් වලට ස්කෝලර්ෂිප්ස් දෙනවා. ඉතින් මේ දේවල් ඔක්කොම කතා කරන්න කලින් මේ රටවල් වලට මේ ස්කෝලර්ෂිප්ස් තියෙනවා කියලා කතා කරන්න කලින් ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක ඔයා මුලින්ම දැනගෙන හිටියොත් හොඳයි කියලා මට හිතුණා. මොකද ගොඩක් අය අහලා තිබුණා කොහොමද මේකට ඇප්ලයි කරන්නේ. මේ කියපු එහෙම නැත්නම් මේ දීලා තියෙන ස්කෝලර්ෂිප්ස් වලට ඇප්ලයි කරන විදිහ අපිට තේරෙන්නේ නැහැ. අන්න ඒක කියලා දෙන්න කියලා. මුලින්ම ඔයා දැනගන්න ඕනේ දේ තමයි ඔයා ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරද්දී ඔයාට තියෙන්න ඕන සුදුසුකම් මොනවද කියලා. ඔයාට සුදුසුකම් තියෙන්න ඕනේ ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න. එහෙම නැතුව ඔයාට ස්කෝලර්ෂිප්ස් හම්බ වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට ඔයා දැනගෙන ඉන්න ඕනේ මේ වගේ දේවල්. අපි කියමු එක්තරා රටකින් ස්කෝලර්ෂිප්ස් 50ක් අපේ රටට දෙනවා. ඉතින් මේ 50 පබ්ලිෂ් කරාට පස්සේ මේකට ඇප්ලයි කරනවා 5000ක් 10000ක් වගේ ගොඩාක් කණ්ඩායමක්. ඉතින් ඒ අතරෙන් අර 50ට ඔයා සිලෙක්ට් වෙන්න නම් ඔයාට ස්කෝලර්ෂිප් එකට හරියන විදිහට ඕන කරන සුදුසුකම තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔයාට මොනවද තියෙන සුදුසුකම් කියන එක ඔයා හොඳට දැනුවත් වෙලා ඉන්න ඕනේ. සුදුසුකම් කියලා කිව්වහම ඔයාගේ අධ්‍යාපන සුදුසුකම්, ඒ වගේම ඔයාගේ ස්කිල්ස්, ඔයා කරලා තියෙන වැඩ, ඔයාගේ අනිත් හැම දෙයක්ම මෙතනදී බලපානවා. undergraduate programs තියෙනවා, postgraduate programs තියෙනවා. මේ දෙක එකක් නෙමෙයි දෙකක්. ගොඩක් අය මගෙන් අහලා තිබ්බා undergraduate programs වලදී scholarships තියනවද fully funded ඒවා? ඔක්කොටම ගෙවන ඒවා තියනවද කියලා. ඉතින් ඒ ගැන කතා කරන්න ඕනේ ඉස්සෙල්ලාම ගොඩක් අය අහලා තිබ්බ නිසා සාමාන්‍ය postgraduate programs වලදී තමයි fully funded scholarships ලැබෙන්නේ. undergraduates වලදී එහෙම ඒවා ලැබෙනවා හරිම අඩුයි. undergraduate programs වලදී ගොඩක් වෙලාවට ලැබෙන්නෙම එක්කෝ half එහෙම නැත්නම් එක කොටසකට විතරක් ඔයාට මුදල් ලැබෙනවා. උදාහරණයක් විදිහට ඔයාට ටියුෂන් ෆී එක හම්බ වෙනවා. එහෙම නැත්නම් ඒ කෝස් ෆී එක හම්බ වෙනවා. එහෙම නැත්නම් කෝස් ෆී එකෙන් භාගයක් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔයාට මේ ප්‍රෝග්‍රෑම් එකට හම්බ වෙන්නේ ඩිස්කවුන්ට් එකක්. මෙන්න මේ වගේ තමයි undergraduate programs ගොඩක් වෙලාවට scholarships විදිහට එන්නේ. නමුත් postgraduate programs වලදී fully funded ඒවා ගොඩක් තියෙනවා. ඔයාට apply කරන්න ලේසි. ඒක නිසා මේ දෙක වෙන් කරලා දැනගන්න ඕනේ. undergraduate programs වලදී ඔයා දැනගන්න ඕනේ තව දෙයක් තමයි ඔයා undergraduate program එකකට apply කරන්න කලින් ඔයා බලන්න ඕනේ ඔයාට මේකට apply කරන්න පුළුවන්ද? උදාහරණයක් විදිහට මම දැන් ඔයාට කිව්වා ඒගොල්ලෝ ගෙවන්නේ මේ course fee එකකින් භාගයයි නම් එතකොට ඔයාට පුළුවන් ද ඉතිරි ටික cover කරගන්න. ඔයාට ඒ සල්ලි තියනවාද? ඔයාට මේ මුදල් හදාගන්න පුළුවන්ද? සමහර තැන්වලදී ඔයාට මුදල් පෙන්නන්නත් වෙනවා. එහෙම නැත්නම් ඒගොල්ලෝ දෙන discount එක අරගෙන ඔයාට කොහොමද මේකේ ඉස්සරහට යන්න පුළුවන්ද? ඔයාට ඒක කරගන්න පුළුවන් නම් තමයි ඔයා apply කරන්න ඕනේ. ඉතින් postgraduate programs වලදී ගොඩාක් වෙලාවට ඔයාට fully funded හම්බුණාට එතනදිත් ඔයාට ලොකු තරගයක් තියෙනවා.
අන්ඩර්ග්‍රැජුවේට් වලදී මෙතන මේ තරඟ ගැන කතා කරනකොට ඇත්තටම ඒකෙදි ගොඩක් වෙලාවට ගෙවලා යන්න වෙන නිසා ගොඩක් අය ඇප්ලයි කරනවා අඩුයි අන්ඩර්ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් වලට. ඉතින් අපේ රටේ නම් ගොඩක් අයට අපේම යුනිවර්සිටිස් තියෙනවා. ඒගොල්ලන්ට මෙහෙම ලොකුවට ගෙවන්න ඕනේ නැහැ. ඒ නිසා ඒගොල්ලෝ යුනිවර්සිටි සිලෙක්ටඩ් අය ගොඩක් වෙලාවට මේ වගේවට ඇප්ලයි කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයා සිලෙක්ට් වුණේ නැති කෙනෙක් නම් ඔයාට මේකෙදි ගොඩක් chance එක තියෙනවා. මොකද තරංගය ටිකක් අඩුයි අන්ඩර්ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් වලට පෝස්ට් ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් එක්කලා බලද්දි. එතකොට හැබැයි ඔයාට ගෙවන්න තියෙනවා ගොඩක් වෙලාවට එක කොටසක්. ඉතින් ඊළඟ කාරණේ තමයි ඔයා ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරලා අද ඇප්ලයි කරලා ලබන මාසේ ඔයාට රට යන්න බෑ. අන්න ඒක මතක තියාගන්න ඕනේ. මේකට යන්න නම් ඔයා පියවර කිහිපයකින් ඔයාට ලෑස්ති වෙන්න වෙනවා. මුලින්ම ඔයා ඇප්ලයි කරන්න ඕනේ. ඊළඟට ඔයා බලන්න ඕනේ ඒගොල්ලෝ අවශ්‍ය ෂෝට් ලිස්ට් කරලාද කියලා. ඊළඟට ඔයා ෂෝට් ලිස්ට් කරලා නම් ඔයාට ඉන්ටර්විව් එකට ලෑස්ති වෙන්න වෙනවා. ඊළඟට ඔයාට ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඒගොල්ලෝ ඉල්ලනවා නම් මොකක් හරි එක්සෑම් එකකට රිසල්ට්ස් දෙන්න ඕනේ කියලා අන්න ඒකට ලෑස්ති වෙන්න වෙනවා. ඊළඟට ඒ ඔක්කොමත් දීලා ඔයාගේ ඩොකියුමන්ට්ස් හදන්න ඕනේ. ඩොකියුමන්ට්ස් හදන එක වෙනමම වැඩක්. ඩොකියුමන්ට්ස් ටික හදාගත්තට පස්සේ ඒ ටික ඔක්කොම සබ්මිට් කරලා ඊළඟට ඔයාව ෂෝට් ලිස්ට් කරාට පස්සේ තමයි ඔයාට ඊළඟ අවුරුදු ගොඩක් වෙලාවල් වලදී මාස ගාණක් යනවා ඔයාගේ ස්කෝලර්ෂිප් එක හැදිලා එන්න. මේ මාස ගාණ ඉවර වෙනකොට ඊළඟ අවුරුද්දේ ඒගොල්ලෝ කෝස් එක පටන් ගන්නකොට ඔයාට ඇතුළත් වෙන්න පුළුවන් ඒ කෝස් එකට. ඒක නිසා හදිස්සි වෙලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේ process එක වගේම ඔයා මතක තියාගන්න ඕනේ ඔයාට කරන්න වැඩත් ඒ අතර ගොඩාක් තියෙනවා. මුලින් ඉඳන්ම ඔයා ඇප්ලයි කරන තැන ඉඳන්ම ඔයා ඉතාමත් අවධානයෙන් පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ මේකෙදි. ඇප්ලිකේෂන් එකේදී පවා ඒ වගේම ඔයා දෙන ඩොකියුමන්ට්ස් ටික පවා ඔයා හරිම පරිස්සමෙන් ලෑස්ති කරගන්න ඕනේ. මම දැන් කිව්වාට ඩොකියුමන්ට්ස් ඕනේ කියලා. ඩොකියුමන්ට්ස් ඕනේ කියලා කියන්නේ ඩොකියුමන්ට්ස් කිව්වහම ගොඩක් අය රට යන්න කිව්වහම රට යන්න තියෙන එකම ඩොකියුමන්ට් එක පාස්පෝර්ට් එක කියලා ගොඩක් අය හිතනවා. නෑ පාස්පෝර්ට් එක විතරක් ඔයා හදාගෙන මදි. පාස්පෝර්ට් එක විතරක් ඔයාගේ අතේ තිබ්බට ඔයාට ස්කෝලර්ෂිප් එකකට ඇප්ලයි කරලා ස්කෝලර්ෂිප් එක ලබා ගන්න බෑ. ඔයාට ඩොකියුමන්ට්ස් ගොඩක් හදාගන්න තියෙනවා. පාස්පෝර්ට් එකට අමතරව ඔයාගේ උපැන්න සහතිකයේ ඉඳන් ඔයාගේ අධ්‍යාපන සහතික ඔයාට ඕන කරන අනෙකුත් සහතික සියල්ල ඔයා ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව පරිවර්තනය කරගන්න ඕනේ. මේක කරන්න ඕනේ ඔයා විසින් නෙමෙයි. ඒක පිළිගත් අය ඉන්නවා ට්‍රාන්ස්ලේට් කරන්න. ඒ අයට දීලා ඔයාගේ ට්‍රාන්ස්ක්‍රිප්ට් එක, ඔයාගේ රිසල්ට් ෂීට් එක මේ කියන සියලුම දේවල් ඔයාගේ O level A level සර්ටිෆිකේට්ස් පවා ඔයා ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ මුලින්ම. ඊළඟට ඔයාගේ ඩොකියුමන්ට්ස් අතරේ ඔයාට තියෙනවා ඊටාම විශේෂ ඩොකියුමන්ට් එකක් ඔෆර් ලෙටර් එක කියලා. ගොඩක් වෙලාවට ස්කෝලර්ෂිප්ස් වලදී මෙන්න මේ ඔෆර් ලෙටර් එක හරියම වැදගත්. ඔෆර් ලෙටර් එක කියලා කියන්නේ ඔයා යන්නේ මොකක් හරි යුනිවර්සිටි එකකටනේ. අන්න ඒ යුනිවර්සිටි එකෙන් ඔයාව ඒ යුනිවර්සිටි එකට ගන්නවා කියලා ලෙටර් එකක් ඕනේ. ඒගොල්ලෝ ඒ ඔයාට ඔෆර් කරන ලෙටර් එකක් ඕනේ. මේ ලෙටර් එක ගන්නෙ කොහොමද? මේ ලෙටර් එක ගන්න නම් ඔයා ඉස්සෙල්ලාම ස්කෝලර්ෂිප් එකට ගිහිල්ලා බලන්න ඕනේ. ඒ ස්කෝලර්ෂිප් එක දෙන රටෙන් ඒ පාර්ට්නර්ෂිප් එක තියෙන යුනිවර්සිටිස් මොනවද කියලා. මොනවද ඒකට සම්බන්ධ යුනිවර්සිටිස් කියලා. ඒගොල්ලෝ යුනිවර්සිටිස් ලිස්ට් එකක් දෙනවා. ඒ ලිස්ට් එක දුන්නාට පස්සේ ඔයා තෝරගන්න ඕනේ යුනිවර්සිටි එකක්. ඒ තෝරගත්ත යුනිවර්සිටි එකේ ලින්ක් එකට ගිහිල්ලා වෙබ් එකට ගිහිල්ලා ඒගොල්ලන්ට ඊමේල් කරලා ඔයා ඒ යුනිවර්සිටි එකෙන් ඉල්ල ගන්න ඕනේ මෙන්න මේ කෝස් එක කරන්න මම ලෑස්ති වෙලා ඉන්නවා මේ යුනිවර්සිටි එකෙන් මට මේ ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න ඔෆර් ලෙටර් එකක් දෙන්න කියලා. ඉතින් එහෙම වුණාම ඒගොල්ලෝ ඔයාට ඒ ඔෆර් ලෙටර් එක දෙනවා. මෙන්න මේ ඔෆර් ලෙටර් එක පෙන්නලා තමයි ඔයාට පුළුවන් වෙන්නේ ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්න. මෙන්න මේ යුනිවර්සිටි එකට යන්න තමයි මම ලෑස්ති වෙලා ඉන්නේ මේ තියෙන්නේ ඔෆර් ලෙටර් එක කියලා. ඉතින් මෙතනදී ඔයාලට තව දෙයක් දැනගන්න තියෙනවා. ඒ යුනිවර්සිටිස් වලින් ඉල්ලන සුදුසුකම් තියෙනවා. මේ සුදුසුකම් වලට අනුව තමයි ඔයාව ඒ යුනිවර්සිටි එකට තෝරගන්නේ. සමහර යුනිවර්සිටිස් වලින් එක එක භාෂාවන් ඉල්ලනවා. මේ භාෂා හැකියාව කියන එක ඔයාලට ගොඩාක් වැදගත්. පළවෙනි දේ තමයි ගොඩාක් යුනිවර්සිටිස් වලින් ඉල්ලන දේ තමයි ඉංග්‍රීසි භාෂාව පිළිබඳව භාෂා හැකියාව. එතකොට මේකට විභාග තියෙනවා. IELTS එහෙම නැත්නම් PTE ඒ වගේ එක්සෑම්ස් තියෙනවා. ඉතින් මේ එක්සෑම්ස් ඔයා කරලා ඒ වගේ රිසල්ට්ස් දෙන්න ඕනේ. එහෙම නැත්නම් සමහර යුනිවර්සිටිස් වලින් ඒගොල්ලොන්ගේ භාෂාව ඉල්ලනවා. උදාහරණයක් විදිහට රුසියාවේ ඔයා කරන්න යනවා නම් ස්කෝලර්ෂිප් එකක් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට රුසියානු භාෂාව ඉල්ලනවා. එහෙම නැත්නම් කොරියාවට යන්න ගියාම ඒගොල්ලෝගේ භාෂාව ඉල්ලනවා. සමහර වෙලාවට චීනට යන්න ගියාම ඒගොල්ලෝගේ භාෂාව ඉල්ලනවා. ඉතින් මේ භාෂා හැකියාව ඔයා පෙන්වන්න ඕනේ. ඉතින් ඒ නිසා ඔයා බලන්න ඔයා මොන ස්කෝලර්ෂිප්ස්ද තෝරගන්නේ මොන යුනිවර්සිටිස්ද තෝරගන්නේ කියලා. ඒ යුනිවර්සිටි එකෙන් අහන්න ඔයාලට ඕන කරන ක්වොලිෆිකේෂන් එක මොකක්ද කියලා.
ඊළඟට ඔයාගේ ඩොකියුමන්ට්ස් වැඩේ ටිකක් ලොකු දෙයක්. මම අර කලිමුත් කිව්වා ඩොකියුමන්ට්ස් ටික හදාගනිද්දී ඔයා හරියම පරිස්සමෙන් කරන්න ඕන වැඩක් මේක. ඔයාගේ ඩොකියුමන්ට්ස් ටික හදාගන්න එක. මොකද මේ ඩොකියුමන්ට්ස් ඒගොල්ලෝ හොඳටම බලනවා, චෙක් කරනවා. ඒ නිසා මේ ඩොකියුමන්ට්ස් ටික හොඳටම හදාගන්න ඕනේ. මෙතනදී ඔයා තව දෙයකට ලෑස්ති වෙන්න ඕනේ. ඔයා ස්කෝලර්ෂිප් එකට ඉල්ලලා නැත්තම් දැන් නම් පළවෙනියට මේ ඉල්ලන්නේ මුලින්ම පොඩ්ඩක් හදාරන්න කොහොමද මේ කියන ඩොකියුමන්ට්ස් ටික හදාගන්නේ කියලා. සාමාන්‍යයෙන් ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරනකොට ඔයාට ඕන වෙනවා බයෝග්‍රැෆි එකක්. ඒ කියන්නේ ඔයා ගැනම විස්තරයක්, එසේ එකක්. ඒ කියන්නේ ඔයා මොනවද මෙච්චර දවසක් කරලා තියෙන්නේ. ඔයාගේ CV එක ගැන නෙමෙයි මං කියන්නේ. ඔයා කොහොමද ඔයා ගැන රචනාවක් ලියන්නේ. අන්න එහෙම එකක් ඉල්ලනවා. ඒගොල්ලන්ට ඕනේ දැනගන්න ඔයාගේ තියෙන සියලුම සුදුසුකම් ටික ඔයා කොහොමද ප්‍රසන්ට් කරන්න කියන එක දැනගන්න. ඒ නිසා අන්න ඒක ඊටාම පරිස්සමෙන් සාමාන්‍යයෙන් නම් ගොඩාක් ස්කෝලර්ෂිප්ස් වලදී ඔයාටගෙන් මෙන්න මේ එසේ එක වචන 2000ක විතර එසේ එකක් තමයි ඉල්ලන්නේ. ඉතින් මේකට ලෑස්ති වෙන්න ඔයා දැනගෙන ඉන්න ඕනේ මොනවද ඔයා ගැන ඔයා ලියන්නේ කියලා. ඊළඟ එක තමයි ඒගොල්ලොන්ට ඕන කරනවා ඔයාගේ ස්කිල්ස් ගැන දැනගන්න. ඔයාට මොන වගේ ස්කිල්ස්ද තියෙන්නේ? ඔයාට ලීඩර්ෂිප් ස්කිල්ස් තියෙනවද? කමියුනිකේෂන් ස්කිල්ස් තියෙනවද? මොනවද ඔයාට තියෙන ස්කිල්ස්? අන්න ඒ වගේ දේවල් වලට ඒගොල්ලෝ ගොඩාක් අවධානය යොමු කරනවා. ඉතින් මේ ගැනත් ඔයාට එසේ එකක් ලියන්න ඕනේ. ඉතින් මේ ගැනත් එසේ එකක් ඔයාගෙන් බලාපොරොත්තු වෙනවා ඒගොල්ලෝ. එතකොට මෙතනදී ඔයා විස්තර කරන්න ඕනේ. ඔයා කොහොමද දේවල් කරේ? ඔයා පහුගිය කාලෙම කොහොමද දේවල් කරේ? ඔයාගේ දක්ෂතාවයන් ඔයා පෙන්වුවේ කොහොමද කියලා ඔයා ලස්සනට මේ කියන එසේ එක ලියන්න ඕනේ. ඒ වගේම ඒගොල්ලෝ ඔයාගෙන් ඉල්ලන තව ඩොකියුමන්ට් එකක් තමයි ඔයාගේ කරියර් පාත් එක. ඔයා ඉස්සරහට මොනවද කරන්න යන්නේ? ඔයා මොනවා කරන්න බලාගෙනද මෙන්න මේ ස්කෝල් එක ඉල්ලන්නේ? ඔයාගේ ඉදිරියේදී තියෙන බලාපොරොත්තු මොනවද කියන එක ගැන. එතකොට මම දැන් කලිමුත් අර කිව්වේ අර කමෙන්ට් එකේ කෙනා දාලා තියෙන්නේ ලේසියෙන් කරගන්න බෑ කියලා. ඔව් ලේසියෙන් කරගන්න බෑ. ඒගොල්ලන්ට ඕනේ ඔයා ඇත්තටම ඉගෙන ගන්න කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයාට මේ නික්කමට ඇප්ලයි කරාද? එහෙම නැත්නම් ඔයාට ඇත්තටම ෆියුචර් පාත් එකක් ගැන හිතලා තියනවද? ඔයාගේ ගෝල්ස් තියනවද? ටාගට්ස් තියනවද? ඔයාගේ කරියර් පාත් එක ගැන ඒගොල්ලන්ට දැනගන්න ඕනේ. මොකද ඒගොල්ලෝ ඔයා වෙනුවෙන් මුදල් වියදම් කරනවා. එහෙම නිකන් මුදල් වියදම් කරලා නිකන් නාස්ති කරන්න ඒගොල්ලෝ කැමති වෙන්නේ නැහැනේ. ඒ නිසා ඔයාගේ කරියර් පාත් එක ගැන ඔයා හරියට ඒගොල්ලන්ට කියන්න ඕනේ. ඔයා මෙන්න මේ ස්කෝලර්ෂිප් එක අරගෙන ඊට පස්සේ ඔයා මොකද්ද කරන්නේ? ඔයා කොහොමද ඔයාගේ ස්කෝලර්ෂිප් එකෙන් පස්සේ ඔයාගේ කරියර් පාත් එක හදාගන්නේ? ඔයාගේ ෆියුචර් එක ඔයා කොහොමද හදාගන්නේ? ඔයාට මේක ගැන හොඳ අවබෝධයක් තියෙන විදිහට තමයි ඔයා මේ එසේ එක ලියන්න ඕනේ. ඉතින් මේක ගැන ලියන්න කලින් ඔයා හොඳට දැනගෙන ඉන්න ඕනේ මොනවද මේකට අන්තර්ගත වෙන්න ඕනේ කියලා. අපි මේ දේවල් ගැන ඉදිරියේදී කතා කරමු. ඒ වගේම ඔයාට ඕන ඩොකියුමන්ට් එකක් තමයි ඒගොල්ලෝ ඉල්ලනවා තව දෙයක් එසේ එකක්. ඇයි ඔයා ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන්නේ කියන එක. ඉතින් මේකත් බොහොම වැදගත්. මේක ඉන්ටර්විව් එකේදීත් ඔයාගෙන් අහන දෙයක්. ඉතින් ඒක ගැනත් ඔයා පැහැදිලිවම ලස්සන එසේ එකක් ලියන්න. ඔයා ඩොකියුමන්ට්ස් හදද්දී මේ ඔක්කොම ඩොකියුමන්ට්ස් ලස්සනට හදාගෙන යන්න. එතකොට මේ දේවල් ටික ඔක්කොම දැම්මට පස්සේ තමයි ඔයාට මේ ස්කෝලර්ෂිප් එකට ඉන්ටර්විව් එකට පවා කතා කරන්න වටිනවද කියලා ඒගොල්ලෝ තීරණය කරන්නේ. එහෙම නැත්නම් ඔයා ඔහේ දාන ඇප්ලිකේෂන් එකකට ඒගොල්ලෝ ආට ඉන්ටර්විව්වත් කෝල් කරන්නේ නැහැ. ඒ නිසා ඔයාට ඒකයි මම කිව්වේ මුලින් ඉඳන්ම මේ හැම දෙයක්ම ඉතාම පැහැදිලිව ඉතාම අවධානයෙන් ඔයා උනන්දුවෙන් කැපවීමෙන් කරන්න. මොකද ඔයාට ඕන කරන්නේ පිටරටකට ගිහිල්ලා ඒගොල්ලොන්ගේ සල්ලි වලින් ඉගෙන ගන්න. ඉතින් ඒකට ඔයාට කරන්න පුළුවන් මුල්ම කටයුතු ටික ඔයා මහන්සියෙන් කරගන්න ඕනේ. ඉතින් ස්කෝලර්ෂිප් එකට ඇප්ලයි කරන ඔයා මූලිකවම දැනගන්න ඕන කාරණා කීපයක් ගැන තමයි මම මේ කතා කරේ. ඔයාට දැනගන්න ඕන දේවල් තව ගොඩාක් තියෙනවා. ඔයාගේ ස්කෝලර්ෂිප්ස් ගැන කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඒ දේවල් අපි ඊළඟ එපිසෝඩ් එකෙන් කතා කරමු.